Hello gamer සාදරයෙන් ආදරයෙන් පිළිගන්න ෆනි ගේම් වෙතින් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අලුත්ම වීඩියෝ එක තමයි අපේ මේ Free Fire එකට 9 වෙන, ඒ කියන්නේ එයාලගේ 9 වෙනි ඇනිවර්සරි එකට මේ අලුතෙන්ම ආපු ඉවෙන්ට් එක බලන්න තමයි අපි අද යන්නේ. ඉතින් මේ වෙනකොට ඔයාලගේ ගේම් වලට අප්ඩේට් එකක් ඇවිල්ලා ඇති. ඒ අප්ඩේට් එක දාලා තමයි ඔයාලට එන්න ඕන ගේම් එක ඇතුළට. ඉතින් අපි ගත්තොත් එහෙම මෙන්න මේ වගේ අයිකන් එකක් බලා ගන්න පුළුවන්. අපේ අලුත්ම ඉවෙන්ට් එක. ඉතින් මේකෙදි ෆ්‍රී සුපිරිම සුපිරි බන්ඩල් එකක් ගන්න පුළුවන් චාන්ස් එකක් තියෙනවා. අපි ගියොත් මෙන්න මේ වගේ ලොබි එකක් තියෙනවා එයාලගේ මේ පාර ඉවෙන්ට් එකට. ඉතින් මෙතන අපි view prices ගත්තොත් මෙන්න මේ වගේ 9th anniversary frame එකක් තියෙනවා. ඊට පස්සේ ඊළඟට මෙන්න මෙතන තියෙනවා happy birthday song එකක්. ඊට පස්සේ මෙන්න මෙතන සුපිරිම සුපිරි ගන් එකක් තියෙනවා රයිෆල් එකට. ඉතින් ඒක සුපිරිම ගන් එකක්, ගන් ස්කින් එකක්. ඉතින් මෙන්න මේ වගේ ගෝල්ඩ් වැලියු වවුචර් එක තියෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් මෙන්න මේ වගේ සුපිරිම සුපිරි බන්ඩල් එකක් තියෙනවා. ඉතින් අපි මේක ලං කරලා බැලුවොත් මෙන්න මේ වගේ එකක් තමයි තියෙන්නේ. ඉතින් සුපිරි බන්ඩල් එකක් මේ පාර ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔයාලා මේක කොහොම හරි සෙල්ලම් කරලා ගන්න. ඊට පස්සේ අපි ගත්තොත් මෙන්න මේකේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඩේලි ටාස්ක් කියන එකට ගියාම මෙන්න මේ වගේ ඉවෙන්ට් සෙට්, අයිටම් සෙට්, ඒ කියන්නේ අපිට කම්ප්ලීට් කරන චැලෙන්ජ් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික කම්ප්ලීට් කරාම අපිට මෙතන තියෙන ක්ලේම් මෝර් දීලා ඊට පස්සේ මෙතන මේ සෙලිබ්‍රේට් කියලා මේ බටන් එකක් තියෙනවා මෙතන ඉස්සරහම යූස් ඕල් කියන එක දීලා සෙලිබ්‍රේට් කියන එක දෙන්න. ඊට පස්සේ ඉතින් මේක ස්කිප් දෙන්න. මෙන්න මේ වගේ කෑලි ටිකක් හම්බ වෙනවා. ඊට පස්සේ අපි ගියොත් මෙන්න මේ view price වලට ගිහිල්ලා ක්ලේම් කරොත් ඔන්න අපිට පළවෙනි ගිෆ්ට් එක හම්බුණා. ඉතින් මෙන්න මේක තමයි අපේ පළවෙනි ගිෆ්ට් එක. ඉතින් මෙන්න මේ ඇනිවර්සරි ෆ්‍රේම් එක. ඊට පස්සේ අපි ගත්තොත් ඊළඟට මෙන්න මේ හැපි බර්ත්ඩේ සෝං එක තමයි ගන්න තියෙන්නේ. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේ ඩේලි චැලෙන්ජ් ටික කරන එක විතරයි. ඉතින් මෙන්න මේ වගේ ඔන්න ඔය වගේ ඉවෙන්ට් සෙට් එකක් තියෙනවා. ඉතින් අපි ඒකෙන් අයින් වෙමු. ඊළඟට ගත්තොත් අපි ඉවෙන්ට්ස් ටැබ් එකට ගියොත් ඉවෙන්ට්ස් ටැබ් එකේ මෙන්න මේ වගේ ඉවෙන්ට් එකකුත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ තියෙනවා මේකෙත් ඩේලි මිෂන් ටිකක් කම්ප්ලීට් කරන්න. ඉතින් මේකත් ක්ලේම් ඕල් වුණාම මේ ටෝකන්ස් ටිකත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටෝකන්ස් වලිනුත් අපිට එක්ස්චේන්ජ් කරන්න තියෙනවා අර 9th anniversary trophy එකක්. ඊට පස්සේ මේ වගේ අයිටම්ස් ටිකක්. ඉතින් මේකේ තියෙන ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක, ඒ කියන්නේ අපිට ගන්න තියෙන හොඳම එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් එක තමයි මෙන්න මේ ග්‍රැනයිට් එක. ඉතින් මෙන්න මේ සුපිරිම ග්‍රැනයිට් එකක් තියෙන්නේ. ඊට පස්සේ අපි ගත්තොත් මෙන්න මේ වගේ ගන් ස්කින් එකක් තියෙනවා. ඉතින් ඒක නම් මං හිතන්නේ හම්බෙන්නේ දවස් 15කට. ඉතින් මෙන්න මේ වගේ වැඩ එකක් තියෙනවා, බැනර් එකක් තියෙනවා. ඉතින් ඒකත් අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊළඟට ගියොත් එimhe මෙන්න මේ වගේ තව ඉවෙන්ට් එකක් තියෙනවා. ඉතින් මේකේ ඩැමේජ් කරන්න, ඊට පස්සේ ඒ ඩැමේජ් කරන්න තමයි තියෙන ගොඩක්ම. ඉතින් මේකෙදි අපිට ඒ 9th anniversary trophy දෙකක්, ඊට පස්සේ ගෝල්ඩ් වවුචර් එකක්, ඊට පස්සේ මෙන්න මේ වගේ සුපිරිම සුපිරි පෑන් එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් ඒක මේවා නිකන් හම්බෙන්නේ. ඉතින් ඔයාලා මේවා සෙල්ලම් කරලා ගන්න. ඊට පස්සේ අපි ඊළඟට ගත්තොත් මෙන්න මේ ඇක්ටිවිටීස් කියන එකට ගියාම මෙයාලගේ මේ පාර ගෝල්ඩ් වවුචර් එක අලුත් කරලා තියෙනවා. ඉතින් අපිට මෙතනින් එක්ස්චේන්ජ් දීලා අපි ගාව තියෙන දැනට තියෙන ගෝල්ඩ් වවුචර් සෙට් එකම ඒව විදියට, ඒ කියන්නේ අලුතෙන් එන ගෝල්ඩ් වවුචර්ස් විදියට රිඩීම් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඉවෙන්ට් පරණ ඉවෙන්ට් සෙට් එකක්, මේවා ඩේලි ක්ලේම් කරගන්න තියෙන ඒවා ටිකක්. ඉතින් මෙතන දන්නවා ඔයාලා මොනවද කරන්න ඕන කියලා. ඉතින් ඔයාලා ළඟ මෙන්න මේ වවුචර්ස් තියෙනවා නම්, පරණ වවුචර්ස් තියෙනවා නම් ඒවා මේ අලුත් ගෝල්ඩ් වවුචර්ස් විදියට කන්වර්ට් කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඔන්න ඔය විදියට තමයි මේ ඉවෙන්ට් එක එතන තියෙන්නේ. ඊට පස්සේ තව අලුත් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා ලක් රොයල් එකට. ඉතින් ලක් රොයල් එක පැත්තට ගියොත් මෙන්න මේ වගේ සුපිරි ලෙජෙන්ඩරි බන්ඩල් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේක සුපිරිම බන්ඩල් එකක්. ඉතින් මේකෙත් 1 ස්පින් එකක් කරන්න ජෙම් 9යි, 5 ස්පින් එකකට ජෙම් 40යි. ඉතින් ඒවට ඩිස්කවුන්ට් ඇඩ් වෙලා තියෙන හින්දා මේ ඒව ගන්නලා වාසි කියලා හිතනවා. ඉතින් මෙන්න මේක අපි බන්ඩල් එක ගත්තොත් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන එක්ස්චේන්ජ් වලට ගියාම මෙන්න මේක තමා ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකට එන මේල් බන්ඩල් එක. ඊට පස්සේ මෙන්න මේක තමා ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකට එන ෆීමේල් බන්ඩල් එක. ඊට පස්සේ මෙන්න මේ වගේ බැක්පැක් එකක් තියෙනවා, සුපිරිම බැක්පැක් එකක්. ඉතින් මේක තව ඊළඟට එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. මෙතන නේම් චේන්ජ් කාඩ් එකක්, ගන් බොක්ස් සෙට් එකක් තියෙනවා. ඊළඟට අර හැමර්ස් අර අපිට ඕන කරන අයිටම් සෙට් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමා අපිට ගන්න තියෙන්නේ සුපිරිම බන්ඩල් දෙකකට. ඊට පස්සේ මෙතන සුපිරිම මේ ලූට් මොකද්ද බැක්පැක් එකක් තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමා දැනට ඇවිල්ලා තියෙන්නේ අපිට අලුත් ඉවෙන්ට් එකකට. අපි ඊට පස්සේ බැලුවොත් අපේ මෙන්න මෙතන ඉවෙන්ට් එකේ ඉතින් මේක හැමෝම කරන්න කොහොම හරි try එකක් දෙන්න. මේක ෆ්‍රී කරන්න ෆ්‍රී හම්බෙන සුපිරි මේ බන්ඩල් එකක් තියෙනවා මේකේ. ඉතින් කොහොම හරි try එකක් දෙන්න. මෙතන සුපිරි ගන් ස්කින් එකකුත් තියෙනවා. ඉතින් ඔයාලත් කොහොම හරි මේක ගන්න try එකක් දෙන්න. පේනවනේ පට්ටම සුපිරි බන්ඩල් එකක්. ගත්තොත් සුපිරිම බන්ඩල් එකක් තමයි ඒක. කොහොම හරි ඒක ගන්න try එකක් දෙන්න කට්ටියම. හරි ගයිස්. ඉතින් ඔන්න ඔය විදිහට ඔන්න ඔය ඉවෙන්ට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ මේ අද ගේම් එකේ අප්ඩේට් එකත් එක්ක. ඉතින් තව ඉවෙන්ට්ස් එන්න තියෙනවා. ඉතින් මං ඒ ගැන අලුත් වීඩියෝ එකකින් අපිට අරන් එන්න පුළුවන් වෙයි සමහර විට තව දවස් දෙක තුනකින් විතර. මොකද අලුතෙන් ඉවෙන්ට් සෙට් එකක් එන්න තියෙනවා තව. හරි එහෙනම් ගයිස් අද මම මේ වීඩියෝ එකෙන් ගිහින් එන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් කට්ටිය මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, අපේ Facebook එකයි TikTok එකයි ෆලෝ කරන්න, YouTube එක නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.